අද අපි ඔයාගේ සාමාන්‍ය දැනුම පරීක්ෂා කරලා බලමුද? ප්‍රශ්න අංක 1. ලොව හොඳම තාක්ෂණය තිබෙන රට කුමක්ද? පිළිතුර A. ඇමරිකාව. ප්‍රශ්න අංක 2. අධ්‍යාපනය සඳහා ප්‍රසිද්ධ රට කුමක්ද? පිළිතුර B. එංගලන්තය. ප්‍රශ්න අංක 3. කලාව සඳහා වඩාත් ප්‍රසිද්ධ රට කුමක්ද? පිළිතුර A. ඉතාලිය. පළමු ප්‍රශ්න තුනට නිවැරදිව පිළිතුරු ලබා දුන්න නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ප්‍රශ්න අංක 4. ලොව හොඳම කුළුබඩු තිබෙන රට කුමක්ද? පිළිතුර C. ඉන්දියාව. ප්‍රශ්න අංක 5. විලාසිතාව සඳහා වඩාත් ප්‍රසිද්ධ රට කුමක්ද? පිළිතුර B. ප්‍රංශය. ප්‍රශ්න අංක 6. වනජීවී සඳහා ප්‍රසිද්ධ රට කුමක්ද? පිළිතුර A. ඔස්ට්‍රේලියාව. ප්‍රශ්න අංක 7. භාණ්ඩ නිෂ්පාදනය සඳහා වඩාත් ප්‍රසිද්ධ රට කුමක්ද? පිළිතුර C. චීනය. ප්‍රශ්න කීයකට නිවැරදිව පිළිතුරු ලබා දුන්නද කියලා පහලින් කමෙන්ට් එකක් දාන ගමන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන් යන්න.